මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. වාටි කපාගත් පාන්, තම්බා පොඩි කරගත් මාළු හෝ සැමන්, තම්බා පොඩි කරගත් අල, ගාගත් කැරට්, කුඩාවට කපාගත් කරපිංචා, ලූණු, අමු මිරිස්, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, බිත්තරයක්, බිස්කට් කුඩු, පාන් පිටි මිශ්‍රණය. දැන් අපි මේ වාටි කවපු පාන් පෙත්තක් අරගෙන කටින් බෝඩ් එකේ තියලා රෝලින් පින් එකක් ආධාරයෙන් මේ පාන් පෙත්ත සමතලා කර ගන්නවා. මෙන්න මේ විදියට රෝලින් පින් එකෙන් දෙපැත්තට පාන් පෙත්ත හොඳින් තලා ගන්න ඕන. මේ බලන්න දැන් මේ පාන් පෙත්ත අපි තව පාරක් රෝලින් පින් එකෙන් ඒ වගේ සමතලා කරගමු. මෙන්න මේ විදියට හොඳට කරගන්න ඕන. මේ බලන්න දැන් මේ විදියට සමතලා කරගත්ත පාන් පෙත්තක්. දැන් අපි ඉතුරු ඒවත් ඒ විදියටම රෝලින් පින් එකෙන් සමතලා කරගමු. මේ බලන්න. දැන් අපි බලමු මේ පිරවුම හදාගන්න ආකාරය. දැන් මුලින්ම භාජනයක් අරගෙන මේ අපි පොඩි කරගත්ත අල්ල ටික, තම්බාගත්ත මාළු ටික මෙන්න මේ විදිහට එකට එකතු කරනවා. ඊට පස්සේ පිළිවෙලින් අපිට කැරට්, ගාගත්ත කැරට් ටික, කරපිංච ටික, ලුණු, අමු මිරිස් මේ විදියට එකතු කරගෙන මේ තින මම දැන් එකතු කරගත්තා මේ සියල්ල මිශ්‍රණයට. දැන් අපි එකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ගම් මිරිස් යොදා ගන්න ඕන. දැන් ගම් මිරිස් කුඩු මම මේ විදියට දානවා. ලුණු කුඩු ඕගොල්ලන්ට මේක රස අනුව දාගන්න පුළුවන්. සමහරට ඕගොල්ලෝ වැඩිපුර ලුණු කනවා. ඒ වගේ ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. දැන් මම මේ සියල්ලම එකට හොඳින් අනලා මිශ්‍රණය හදා ගන්නවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕන. දැන් අපි මේ ආකාරයට මේක හොඳින් මිශ්‍ර කරගන්න. දැන් අපි මට මේක තව ලුණු කුට්ටු ටිකක් දාන්න අවශ්‍යයි වගේ. දැන් තව පොඩ්ඩක් ලුණු එකතු කරගන්න මේකට. දැන් අපි හොඳින් කලවම් කරගන්නවා. මේ බලන්න දැන් අපි හදාගත්ත මිශ්‍රණය. මේ තියෙන්නේ අපි හදාගත්ත මිශ්‍රණය. මේ තලාගත්ත පාන් පෙත්තක් අරගෙන එකට මිශ්‍රණය පුරවනවා. ගොඩාක් ගන්න ඕනේ නැහැ. පාන් පෙත්තට හරියන ප්‍රමාණයට මේ විදිහට මිශ්‍රණය තියලා අතින් තද කරගන්නවා.
පස්සේ අපිට දැන් තියෙන්නේ මේක රෝල් කරගන්න. රෝල් කරගන්න මම පාන් පිටි වලින් මේ පාන් පිටි මිශ්‍රණයෙන් චුට්ටක් මේ දෙපැත්තේ ගා ගන්නවා. මොකද මේක හොඳට සීල් වෙන්න ඕන නිසා. මේක හරියට සීල් වුණේ නැත්නම් බදිද්දි ඇතුළට උපුරලා තෙල් යන්න පුළුවන්. ඒ හින්දා මේ පාන් පිටි මිශ්‍රණයෙන් ගාගෙන දැන් අපි හිමීට මේක රෝල් කරගන්නවා. මේ පාන් ගද්දි චුට්ටක් වේලිච්ච පාන් එහෙම ගත්තොත් මේක කැඩෙන්න බලනවා. ඒ හින්දා ටිකක් සොෆ්ට් එකට තියෙන පාන් එකක් ගන්න ඕන. දැන් අපි මෙහෙම නැවත වතාවක් මේ කෙලවරේ පාන් පිටි මිශ්‍රණය තවරලා මේ විදිහට රෝල් කරගන්නවා. දැන් මෙතනින් හොඳට අපි සීල් කරගන්න ඕන. අතින් පොඩක් අද කරලා සීල් කරගන්න. මේ බලන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මේ දෙපැත්තෙම සීල් කරගන්න ඕනේ. එතකොට එතනත් පොඩ්ඩක් අපි පාන් පිටි මිශ්‍රණයෙන් තවරලා මෙන්න මේ වගේ අතින් හදාගෙන පොඩ්ඩක් අද කරගන්න. මේ විදිහට පාන් එක ගොඩක් වේලුනොත් කරන්න අමාරුයි. දෙපැත්තෙම පාන් පිටි මිශ්‍රණය තවරලා මෙන්න මේ විදිහට මේ තියෙන මම දැන් මේ වගේ හදාගත්ත රෝල්ස් එකක්. දැන් අපි අනිත් ඒවත් ඒ විදිහටම කරමු. මම තව එකක් පෙන්නන්නම්. අපි බලමු තවත් ඒ වගේ රෝල් එකක් හදාගන්න ආකාරය. ආයෙත් අපි මේ වගේ මිශ්‍රණයෙන් පාන් පෙත්ත උඩ තියලා ආයෙත් රෝල්ස් හදාගන්නවා. මේ වගේ පාන් පිටි මිශ්‍රණය තවරලා දෙපැත්තට. දැන් මේක රෝල් කරගන්නවා. පාන් පිටි මිශ්‍රණය තවරනවා. කෙලවර හොඳින්. පසු මේ වගේ දෙපැත්ත හොඳින් සීල් කරගන්නවා. මේ තියෙන්නේ දැන් අපි ආයෙත් අර වගේ මිශ්‍රණය කරගෙන දෙපැත්ත හොඳින් සීල් කරගන්නවා. ඒ වගේම පාන් පිටි මිශ්‍රණයෙන් තවරලා හොඳින් සීල් කරගන්නවා. මේ තියෙන්නේ මම මේ ආකාරයටම හදාගත්ත දැන් කීපයක්. මේ විදිහට හදාගත්ත රෝල් තමයි මේ තියෙන්නේ. පාන් පිටි මිශ්‍රණයෙන් තවරලා හොඳින් සීල් කරගෙන දෙපැත්ත මේ වගේ මේ තද කරලා එහෙමත් හදාගන්න පුළුවන්. අර විදිහ අමාරුයි නම් දෙපැත්තේ පාන් පිටි ගාලා අතින් පොඩ්ඩක් තද කරන්න. පාන් පිටි මිශ්‍රණය තවරලා අතින් පොඩ්ඩක් තද කරලා ඒක ගොඩක් පාස්ුවේ අර වගේ අතුරට නමනවට වැඩිය මේ විදිහට හදාගන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත පාන් රෝල්ස්. මේ බලන්න දෙපැත්තෙන් හොඳට තද කරලා සීල් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ මම මේ වගේ හදාගත්ත පාන් රෝල්ස් කීපයක්. දැන් අපි බලමු මේක බැදීම සඳහා සකස් කරගන්න ආකාරය. මේ වගේ රෝල් එකක් අරගෙන මුලින්ම පාන් පිටි මිශ්‍රණය තවරනවා. හොඳින් ඒක පාන් පිටි මිශ්‍රණය තුල ගිල්වාගෙන අනතුරුව බිත්තර මිශ්‍රණය ගිල්වා ගන්නවා. හොඳට දෙපැත්ත දාලා ඊට පස්සේ ආයෙමත් අපි මේ බිස්කට් කුඩු මිශ්‍රණය හොඳින් තවරනවා. හොඳට දෙපැත්ත දාලා බිස්කට් කුඩු ගාලා අපි ඒ වගේ තව රෝල් එකක් අරගෙන නැවතත් මුලින්ම පාන් පිටි මිශ්‍රණය දෙපැත්ත දාලා ඊළඟට බිත්තර මිශ්‍රණය ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙපැත්ත දාලා බිස්කට් කුඩු තවර ගන්නවා. දෙපැත්තෙම හොඳට ගෑවෙන්න ඕනේ මේ බිස්කට් කුඩු.
අපි මේ රෝල්ස් බෙද ගැනීමටයි සූදානම් වෙන්නේ. ඒකට තාච්චිය ලිප තබා ඒකට තෙල් දාගන්නවා. දැන් මේ තෙල් රත් වෙගෙන එනකොට මේ බුබුලු වගේ උඩට එනවා. ඒ කියන්නේ හොඳට තෙල් රත් වෙලා. තෙල් රත් වෙනකොට අපි මේ රෝල්ස් මෙහෙම දාගන්නවා. එකවර අපි දෙකක් විතර දාමු. දැන් පොඩ්ඩක් අපි තෙල් එකේ බෙදෙන්න අරිනවා. දැන් අපිට පේනවා තෙල් එකේ හොඳින් මේ රෝල්ස් බෙදෙනවා. දැන් අපි පොඩ්ඩක් අනිත් පැත්ත දාලා බලමු. දෙපැත්ත හොඳින් බෙදෙන්න ඕන. හොඳින් බෙද ගන්නවා. දැන් අපිට පේනවා මේ රෝල්ස් රන්වන් පැහැවේගෙන එනවා. රන්වන් පැහැවේගෙන එනකොට අපි ඉක්මනින්ම මේ ලිපෙන් බා ගන්න ඕන. හොඳින් හැන්දක් අරගෙන හොඳින් තෙල් බේරෙන්න ඇරලා රන්වන් පාට වෙනකොට ලිපෙන් බා ගන්නවා. මේක ටිෂු එකකට වගේ දාලා තෙල් බේරෙන්න තියන්න පුළුවන්. මේ බලන්න. මේ තියෙන අපි බෙදගත්තේ වගේ රෝල්ස් එක. රන්වන් පැහැවෙනකොට ලිපෙන් බාගමු. හොඳින් තෙල් බේරලා මේ තියෙන අපි මේ විදිහට බෙදගත්ත රෝල්ස්. මෙන්න මම අනිත් රෝල්ස් ටිකත් මේ විදිහට බෙදගත්තා. මේ බලන්න අපි පොඩ්ඩක් එකක් කඩලා බලමු ඇතුළ. හොඳින් බෙදලා තියෙනවා. බලමු දැන් මේකේ රස කොහොමද කියලා. ඇත්තටම හොඳ රසට තියෙනවා. ඇතුළත් හොඳයි. හොඳට බැදලා තියෙනවා. ඔයගොල්ලොත් මේ වගේ හදලා බලන්න. ඊටාම ලේසියෙන් අපි මේක හදාගත්තේ පාන් යොදාගෙන. අලුත් විදියකට මේ රෝල්ස් ඔයාලත් හදලා බලන්න. ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම ලේසියෙන් හදා ගන්න පුළුවන් ගෙදරදී. ඉතින් අපේ channel එක මගින් ඉදිරියටත් අපි ඔයගොල්ලන්ට මේ වගේ රසවත් කෑම හදන වීඩියෝ ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම මේ පාළ තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් මේක නරඹන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් දක්වන්න comment කරන්න. ඔයාලගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක හොඳයි නම් share කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.